කිසිවෙකුට සම කළ නොහැකි ලංකාවේ විශාලතම ලැප්ටොප් එකතුව දැන් iMac LK අපෙන්. ඉතින් ඔබ අපි කවුරුත් දන්නවා අද ජාතික දිනයක් පොහොට්ටුවේ කට්ටියට. ඒ තමයි ඒගොල්ලොන්ගේ රැලියක් තියෙනවා. ඉතින් ඒ රැලියත් එක්ක පොහොට්ටුවේ බලය පෙන්වන්න පිරිසක් හදාගෙන ආවා. ඉතින් මිනිස්සුන්ට මේ දවස්වල සල්ලිත් නෑනේ, රුපියල් 5000ක් වගේ දෙනවනේ. ඉතින් අර අහිංසක මිනිස්සු ටිකක් එක්කගෙන ඇවිල්ලා කොහොමෙන් කොහොම හරි දැන් ඔන්න වාර්තා වෙන විදිහට කට්ටියත් එක්ක කෙලගෙනලු ගුටි කෙලගෙනලු තරහම් මරහා වෙලාලු. මොකද දැන් මේකට ඇවිල්ලා තියෙන පොහොට්ටුවට හොඳට බැන්නේ. ඔය පොහොට්ටුවට පට්ට පතුරු යන බැනපු සෙට් එකක් හිටියනේ. හරිද? පතුරු යන බැනපු සෙට් එකක් ඉන්න පොහොට්ටුවට. ඒ බැනපු එවුනුත් ඉන්නවනේ. දැන් හරින්ලා වගේ කට්ටිය, ඒ වගේ කට්ටිය. ඉතින් ඒ මිනිස්සුත් ඒකේ ඇවිල්ලා ලගිනවා. හරිද? ඉතින් උනුත් ඒකේ ඇවිල්ලා ලගිද්දි මේ කට්ටිය කොහොම හරි මේ බලාගෙන ඉන්නේ මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අවසානට වෙලා තියෙන්නේ ඔන්න ඔය දේ තමයි. ඉතින් බලමු අපි මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඉස්සරහට මේක ගන්න පියවර. ඉතින් ඔබටත් මේ ගැන සිතන අදහස පහතින් දක්වන්න අමතක කරන්න එපා. කිසිවෙකුට සම කළ නොහැකි ලංකාවේ විශාලතම ලැප්ටොප් එකතුව දැන් iMac LK අපෙන්..